මෙට්ලන් ලොවීනා. ලංකාවේ එකක්ද? ඔව් ලංකාවේ එකක්. මෙට්ලන් කියලා කියන්නේ තෝමස් මෙට්ලන් ආණ්ඩුකාරයා. ලංකාවේ හිටපු ඉංග්‍රීසි ආණ්ඩුකාරයා. ලොවීනා කියලා කියන්නේ අශෝකමාලා වගේ රොඩි කෙල්ලෙක්. මේක රහසින් ගිය සම්බන්ධතාවයක්. මේ ලොවීනත් එක්ක තියෙන සම්බන්ධය නිසා මෙට්ලන් ආණ්ඩුකාරවරයාව එංගලන්තෙන් ආපහු එහෙට ගෙන්න ගන්නවා. මෙට්ලන්ට වෙනවා තමන්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් දාලා ආපහු ඒ රටට යන්න. මේක ආරංචි වුණ ලොවීනා මුහුදට පැනලා මැරෙනවා. ඕකේ තව සීන් ගොඩක් තියෙනවා, මම මේක කෙටි කරලා කිව්වේ. ගල්කිස්සේ තමයි මේ බංගලාව තිබ්බේ. මේකට කිව්වේ මෙට්ලන් බංගලෝ කියලා. පස්සේ ඒකට නම දැම්මා ලොවීනාගේ මෙට්ලන්ගේ නම් දෙක එකතු කරලා මවුන්ට් ලැවේනියා කියලා. මවුන්ට් ලැවේනියා හොටෙල් කියන්නේ අන්න ඒකට තමයි. ගල්කිස්සේ තියෙන්නේ. ඒ වුණාට ගල්කිස්සේ මිනිස්සුවත් දන්නේ නැතුව ඇති මෙච්චර සුන්දර නමක් ලැබුණේ කොහොමද කියලා නේ. මාත් ඒක අදමයි දැනගත්තේ. අපිටත් ඕන නම් පුළුවන් ඒ වගේ ලස්සන ලව් ස්ටෝරි.